නැවතියන් පොඩ්ඩක්. මේ බලමු. ආවා ආවා ආවා. ඔන්න ආවා. මෙහෙට. මේ කො මෙහෙ මේ පාරවල් හොයාගන්න එක මේ අමාරුයි බං. හරි. මේක ගියා. නෑ නෝ. ඔන්න බලපන්. මේක ළඟ. ඒ කොහෙද බං උඹ යන්නේ? බලන් ඉතින් එංගලන්තයට ආවා පාරවල් හොයාගන්න. දැන් කොහෙද යන්නේ කියලා බං? මේ උඹට තේරෙනවද මේ? අරේ දර බලපන්. කොහෙද? මෙහෙට. ඒ කියන්නේ ගහ උඩටද බං? ඔල්ලෝ මයිල මයිල එකයි. මයිලයයි. මාමේ මයිල තමා. මාමේ මාමේ. මොකද බං? මට ෆ්ලැට් එකට යන්න ඕනේ මාමේ. ෆූ. මම කිව්වේ නෑ. උඹට ගියොත් එංගලන්තේ නෙමෙයි. මාමගේ තියෙන හදිසියට අඟහරු ගියත් උඹට ෆ්ලැට් එකට යන්න නම් ඕනේ ඉතින්. මයිලකෝ ඉන්නවා මට බෑ පුදුම අමාරුවක්. කොහෙද බං මෙහෙ දැන් ලට්ට හොයන්න ගියා? ෆ්ලැට් එක නෑ මාමේ. මේ බැරිද මාමේ? මං වත් කරගන්න. හිතුවද මේ ලංකාවේ වගේ ඔය පඳුරු මේ ගස් අස්සට යන්න පුළුවන් කියලා මෙහෙ උඹට දඩ ගහයි බං. අර කියන්නේ තව පොඩ්ඩක් ඔතන තියෙනවා ලැට් තියෙනවා. යකෝ එංගලන්තේ ලැට් නැද්ද බං? එංගලන්තේ. ආ. මාමේ සුද්දෙක් ඉන්නවා. මාමේ මේ සුද්දගෙන් මාමේ. කොල්ලෙක් නේ බං. කියලා දුන්නේ කොහොමද අහන්නේ කියලා? ආ උඹ හොඳට කියලා දුන්නා. හරි. මේ ඉස්සර මාමේ how are you කියලා. උඹ අහපන්කෝ. මාමේ how are you කියලා. උඹ ඇයි බං උඹට අහන්න බැරි? මං උඹට කොච්චර කියලා දුන්නාද? Excuse me. Excuse me. මේ කොහොමද බං අහන්නේ? How are you? Good. How are you? Good, thank you. Where is the Pongana ground? මේ තියෙන්නේ මං දෙකක්. නෑ මාමේ මූ සිංහල කතා කරනවා. බොහොම ස්තුතියි. මාමේ මේ තියෙන්නේ මාමේ මොකද්ද? ග්‍රවුන්ඩ් එක. ග්‍රවුන්ඩ් එක නම් තියෙනවා. කෝ බං අවුරුදු උත්සවේ? නෑ මාමේ. යකෝ. නෝ ග්‍රීස් ගා. කෝ බං? මුට්ටිය මොකුත් නෑනේ බං. කොහෙටද බං අපි ඇවිල්ලා තියෙන්නේ? අම්මට බල. කාගෙන්ද බං අහන්නේ? මාමේ උඹට දිනේ වැරදුනාවද? මේ අර excuse me. ඔව්. මේ ලංකාවේද? Yes. Yes කිව්වා. ඒ කියන්නේ ලංකාවේ. මේ මෙතන මේ අවුරුදු උත්සවයක් මේ එන්න කිව්වා අපිට මේ මුකුත් නෑනේ. ඒක මේ අද නෙමෙයි. ඒක මේ තියෙන අප්‍රේල් 13. ඔව්නේ. වැරදීමක්. Thank Tata. you. Bye. යකෝ මේ අද නෙවෙයිනේ තියෙන්නේ මේක. උඹ බැලුවේ නැද්ද? බලපන්කෝ මාමේ උඹ අතේනේ ඕක තිබ්බේ. උඹ ගනින් මේක කරන්න බෑ. දැන් ආපහු වරින්කෝ අප්‍රේල් 13. මේ ආපන්. අර නංගි අයියා කිව්වේ උඹටද මටද? උඹට අයියා කියන්නේ නංගිට පිස්සු. යකෝ මට අයියා කිව්වේ. යවා. සූර්ය මංගල්‍ය 2025 මේ සුන්දර බක්මහේ අවුරුදු අසිරිය විඳින්නට එක්වන්න අපිත් සමග අප්‍රේල් මස 13 වන දින සංවිධානය United Sri Lankans in Wales.